පෞගිය වකවානුවන් වල කියවා දේශගුණික විපර්යාසයන් පිළිබඳව අපි දැනුවත් කරාම අපිට hina වුණා. අපේ රටේ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව දින ලං වෙනකොට දිනක් තියලා පැය ගාණක් තියලා කියනකොට නැත්තම් උනාට පස්සේ කියනකොට අපි ඊට මාස ගණන් ඉස්සෙල්ලා ඔයාලව සති ගණන් ඉස්සෙල්ලා දින ගණන් ඉස්සෙල්ලා ලොකු අවබෝධයක් දැනුවත් භාවයක් සලසවා දෙන්න උත්සාහ කරා. හැබැයි ඒවමයි පුතේ කවුරුවත් ප්‍රචාරණය කිරීමවත් පිළිගන්නතාවයක්වත් ඇති වුණේ නැහැ. හැබැයි සියලු දෙනාම හොඳින් බලන්න අද වෙනකොට කියපු සියල්ලම වුණා. ඒ වගේම මම තව විශේෂ සටහනක් තබනවා. ඊළඟට මයි පුතේ මහ පොළොව කම්පා වීමට නියමිතයි. ඒක තුලින් මයි පුතේ මීට වඩා අති භයංකාර බිහිසුණු පුරිරු ප්‍රහාරයක් මේ ජල රකුසා විසින් එල්ල කරනවා අනිවාර්යයි. මොකද මේ දකින එක දෙයක් මීට වර්ෂ ගණනාවක් මුලින්දම් ප්‍රකාශ කරපු කිසි දෙයක් බොරු වුණේ නෑ. මම අනාවැක් කරුවෙක් නොවේ. මම සෑම මොහොතකම ප්‍රකාශ කරන්නේ මේ සත්‍යම සිදුවෙනවා කියන දේ. අද මේ සිදු වුණාසේම මින් ඉදිරියට දරුණු සුනාමියකින් දරුණු ව්‍යසනියකින් ඒ කියන්නේ මයි පුතේ මේක විශේෂයෙන් හොඳට මතක තියාගන්න. ඒක කියන්න ගන්න කොටත් මගේ ඇඟ වෙවුරන මට්ටමක් මටම දරා ගන්න බැරි මට්ටමක් ඇති වෙනවා. ඇයි ඒක එච්චරට පුතේ භයානකයි වියකර. මේ රටේ සමස්තය මේ තේරුම් ගත යුතුයි. මම කියනවා මයි පුතේ අනිවාර්යයෙන්ම මහ මුහුද කම්පා වෙලා මහ පොළව කම්පා වෙලා මේ රුදුරු ජල කඳක් මයි පුතේ රට තුරට ගමන් කරනවා ඉදිරි කාලයක් තුළ. ඒක වළකවා ගන්න නම් ඔබටත් මටත් අපි හැම දිනාටම පුළුවන් වෙනවා නිවැරදිව හඳුනාගෙන ප්‍රවිෂ්ඨ වීමක් තුලින්. එහෙම නොවුනොත් පළවෙනි ක්‍රියාදාමයක් ලෙස අනිවාර්යයෙන්ම කිලෝමීටර 3ක් කිලෝමීටර 10ක් ඇතුළතට ජල පහර ගලාගෙන ඉන්නා වූ ක්‍රම රටාවක් හැදෙනවා හැදෙනවා හැදෙනවාමයි. මොකද මයි පුතේ මේවා අපි මේ කියලා කරෝනේවා නෙමෙයි. අනාගතයේ මිනිසුන් නිවැරදි වීම තුළ වළක්වා ගන්න තියෙන පැතිකඩයන් පිළිබඳව මන අවබෝධයකින් යුක්තව ප්‍රචාරණය කරනවා. වෙනස් විය යුතු තැන වෙනස් වීමට අවශ්‍ය කරන දැනුවත් භාවය සලසවා දෙනවා. ඒ මීට වසර ගණනාවක් මුළුල්ලේ ඉඳන් මයි පුතේ පාලකයාට කිව්වා. අද ඉන්න ඔය පාලකයන්ගෙන් අහලා බලන්න සජිත් ප්‍රේමදාස මහත්තයව හොයාගෙන ගිය වාර ගාන අනන්තයි. මහින්ද රාජපක්ෂ මහත්තයව හොයාගෙන ගිය වාර ගාන අනන්තයි. හැබැයි මයි පුතේ කිසිම ඵල ප්‍රයෝජනයක් උදා වුන්නේ නැහැ. ඒ වගේම මයි පුතේ මේ රටේ හෙළය ගැන ජාතිය ගැන සියලු ජාතීන් ගැන සම්බුද්ධ ධර්මතාවය ගැන නොයෙක් කැක්කුම් තියෙන පුද්ගලයන් හොයාගෙන ගියා. මං එහෙම හොයාගෙන ගියේ මයි පුතේ මම දකින දේ සත්‍යක්. මෙන්න මේ සත්‍යතාවයෙන් අපිට මේ නිසියාකාරව මේ එන්නා වූ ව්‍යසනකාරී ස්වභාවයෙන් ගැලවෙන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ නිවැරදිව මේ තැනට ප්‍රවිෂ්ඨ වුණොත් කියන දේත් එක්ක මේ රටේ සියලුම වසන සත්වයින්ම බේරා ගැනීමේ පරම්පවිත චේතනාව තියගෙන. හැබැයි මයි පුතේ ඒක ඒ ආකාරයෙන් පිළිගන්න තරම් මේ රටේ පාලකයා නුවණක්කාර වුණෙත් නැහැ, දක්ෂ වුණෙත් නැහැ, ඥානාන්විත වුණෙත් නැහැ. ඒ වගේම මේ රටේ වසන රටදැය සමය ගැන කතා කරන සියලු දෙනාමත් අබමල් රීණුවක තැකීමක් ඒ පිළිබඳව කරේ නැහැ. මට පුළුවන් දේ තමයි පුතේ මට හැකි දේත් එක්ක මේ සියල්ල ඉටු කරවා දීම. හැබැයි මට ඊට හදයක් කර තියෙන එකයි. එහෙනම් මේ තැනින් ගැලවීමට මේ සියලු දෙයින් මිදීමට එදා සිට මේ දක්වාම සියලු පාලකයන්ගෙන් ඉල්ලා සිටියාට සුදුසු ක්‍රියාමාර්ග ගැනීමට කිසි කෙනෙක් පෙළඹුන්නේ නැහැ. ඒ කියන්නේ පුතේ මේ එක එක්කත් මේ රටට දැයට සමයට මේ සියලු දෙයට ආදරේ නැහැ. මේ සියලු සත්වයාගේ යහපත වෙනුවෙන් ඒ අතෝ සියලු දෙනාම කැප වෙන්නේ නැහැ. මයි පුතේ මෙන්න මේක තේරුම් ගන්න. යම් යම් අවස්ථාවන් වල බෝසත්වරු පුරෝහිතවරු ලෙස ඉඳලා තියෙනවා. බෝසත්වරු රජ වෙලා ඉඳලා තියෙනවා. බෝසත්වරු මයි පුතේ මහා අමාත්‍ය ධූර දරලා තියෙනවා.
එනම් මේ පාරමිතා ධර්ම පුරන්නා වූ මහා පිරිසක්මයි පුතේ මේ මොහොතේ ඇවිල්ලා ඉන්නේ. මේ ඔක්කොම ඉදා ඉඳන් මම මේකයි කියේ දල හස්තීන් ටිකක් ඉන්නේ. මේ දල හස්තීන් ටික තම තමන්ගේ තියෙනා වූ මේ තේජසත් එක්ක කටයුතු කරද්දී යම් තැනක වර්ධින්න තැනක් තියෙනවා නම් ඒක දැක්කාම තමයි මයි පුතේ මම නිවැරදිව සියලු දෙනාට ප්‍රකාශ කරේ ප්‍රකාශ කරන්නේ. මෙන්න මේ තැන අපි නිවැරදිව හදාගෙන හඳුනාගෙන අපි මේක ගමන් කළ යුතුයි කියලා කියන්නේ. එහෙම නොවුනොත් මයි පුතේ මේ විනාශය වෙනවා වෙනවා. ඒක කිසි කෙනෙකුට නතර කරන්න බෑ. ඊයේ දිනයේදී මෙතන දැනුත් ඉන්නවා මේ දරුවෝ මේවා ගැන බලපු. හැබැයි මම පුන පුනා ප්‍රකාශ කරා තව පැය කීපයක් හෝරා කීපයක් යනකොට මොකද්ද වෙන්නේ කියලා බලන්න කියලා. හැබැයි වුණාද නැද්ද පුතේ? ඒක ඒ විදිහටම වුණා. ඒ විදිහටම වෙනවා නේද? තව දවසක් දෙකක් යනකොට තව තවත් මීටත් වඩා මේ ජල රකුසාගෙන් දැඩි ප්‍රහාරයක් එල්ල වෙනවා. මිනිස් ජීවිත මයි පුතේ අපි ඉදිරියේ වැටෙනවා කියලා මම ඊයේ සඳහැ වාගේ ප්‍රකාශ කරා. හැබැයි මයි පුතේ හොඳින් බලන්න. පැය කීයද ගියේ? පැය කීයද යන්නේ? ඊයේ කැලණිගඟේ ජල මට්ටම කොයි විදියටද තිබුණේ? අඩුවෙමින් තිබුණේ. කළුගඟේ ජල මට්ටම කොයි විදියටද තිබුණේ? හැබැයි ඊට පස්සේ එක පහට නොසිතන ආකාරයෙන් මයි පුතේ ප්‍රහාරයන් සිදු වෙනවා. මේවා මයි පුතේ කවුරු හරි සැහැල්ලුවට ගන්නවා නම් එතන තමයි මයි පුතේ තියෙන අඥාන ගතිය. එතන තමයි මයි පුතේ උඹලා අරන් තියාගන්න ගතිය කර්මය කියලා ඉවරලා. මේක මයි පුතේ කවදාවත් මේ විදියට වෙනස් කරන්න බෑ. අපි සියලු දෙනාම එකවන්ව එක්සිට්ව අනිවාර්යයෙන්ම මේ රටේ තියෙනා වූ සියලු ගැටලු වලට නිසි निराකරණයක් ඇති කරවා දීමට අවශ්‍ය කරන වැඩපිළිවෙලේ ක්‍රමවේදය, ඒ කියන්නේ මුලාරම්භය වරද්දවා ගත්තොත් මේ ස්වභාව ධර්මයා මේ විශ්ව මාතාව පුතේ බලාගෙන ඉන්න නෑ, පහර දෙනවා. ඉදිරියේදී දැඩිව හොඳින් මතක තියාගන්න මම ආරම්භ කරනකොට කිව්වා වගේ ඉදිරියේදී දැඩිව මයි පුතේ සුනාමි තත්වයකින් රට ඇතුළට අනිවාර්යයෙන්ම කිලෝමීටර් 3ක් කිලෝමීටර් 10ක් අතර ප්‍රමාණයකට සමහර තැන්වලින් ජලස්කන්ධය රට ඇතුළට ඇතුල්වන්නා වූ යුගයක් නිර්මාණය වෙනවා. මේවා අපිට පුතේ වළක්වන්න පුළුවන්.